අද දවසේ චෙස් නිර්වචනය. රුසියානු හා ඇමරිකානු ප්‍රවීණ චෙස් ලේඛකයෙකු වන අර්වින් චෙර්නේව් විසින් චෙස් ආධුනිකයන්ට ධෛර්යමත් කිරීම උදෙසා ප්‍රකාශනය කරන ලද නිර්වචනයයි ඔබ හමුවට ගෙන ඒමට බලාපොරොත්තු වන්නේ. සෑම චෙස් ශූරයෙක්ම වර එක නවකයෙක්. Every chess master was once a beginner. 1900 සිට 1981 දක්වා කාලය තුළ ජීවත් වුණු අර්වින් චෙර්නේව් විසින් ප්‍රකාශනය කළ ලද මෙම නිර්වචනයේ මම තේරුම් ගත දේ ඔබ හමුවට ගෙන ඒමටයි බලාපොරොත්තු වන්නේ. ඔබ චෙස් ක්‍රීඩාව සම්බන්ධව කිසිදු දැනුමක් නොමැති ආධුනිකයෙක් විය හැක. නමුත් ඔබට නිසි අධ්‍යාපනයක් ඉගෙනීමක් තුළින් පුහුණුවක් තුළින් දක්ෂ චෙස් ක්‍රීඩකයෙක් බවට පත් විය හැක. ප්‍රවීණ චෙස් ක්‍රීඩකයෙක් බවටත් චෙස් ශූරයෙක් බවටත් පත් විය හැක. ඔබට එසේ වීමට අවශ්‍ය නම් අපගේ චෙස් පාසල වන සිංහ ප්‍රතාප ඉන්ද්‍රකීල රාවණ බලකාය වෙත දැන්ම බැඳෙන්න. ඔබට තවත් මෙවැනි වූ නිර්වචනයන් දැනුම ලබා ගැනීමට අවශ්‍ය නම් සෝෂල් මීඩියා ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.